වේදිකාවේ වැඩ සිටින අපේ නායක හාමුදුරන්ගෙන් අවසරයි. ඒ වගේම අප ඉදිරියේ වැඩ සිටින අනෙකුත් අපේ සියලුම හාමුදුරන්ගෙන් අවසරයි. ජාතික විද්වත් සංවිධානයේ මාතර දිස්ත්‍රික් සංවිධානයේ වේදිකාවේ ඉන්න සියලුම මහත්ම මහත්මීන්ගෙන් සහභාගී වන සහෝදරවරුනි සහෝදරියනි මහත්ම මහත්මීනි මං හිතන්නේ කට්ටිය ටිකක් වැඩිපුර කැමති වෙයි ඇති වෙලා තියෙන අලුත් තත්ත්වය ගැන ඉස්සෙල්ලා මොනවා හරි අහගන්න එතකොට කැමති කෙනෙකුට ඉක්මනට ඕන යන්නත් පුළුවන් මම අන්තිම කතිකාවද කියලා පොඩ්ඩක් දැනගන්න මම කැමති එහෙම වුණොත් ඕගොල්ලන්ට එපා වෙලා යනකම් කොච්චර හරි කාලයක් අරගෙන මට මේවා කියතේයි නැත්තම් චිට්ටේනවනේ නැත්නම් කාටවත් කතාවක් කරගන්න හම්බුනේ නැහැ මේ වෙලාවත් එක්ක දැන් මෙතන මේ ඉස්සරහ වෙලේ ඉන්නවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අතේ තියාගෙන මහත්මේ මම මෙතෙන්ට එන වෙලාවේ එතුමා තවත් මේ කීප දෙනෙක් සමග අග්‍රාමාත්‍යවරයාගේ පත්වීම සම්බන්ධයෙන් මහින්ද රාජපක්ෂ මැතිතුමා අගමැති විදියට පත්කිරීම සම්බන්ධයෙන් ව්‍යවස්ථාවේ අඩංගුව පිළිබඳව යම් කතිකාවක යෙදලා හිටියේ. ඉතින් මෙතන අර්ගව වගේ නීතිඥ මහත්වරුත් ඉන්නවා ගොඩක් අය. මම පොඩි ප්‍රශ්නයක් අහන්නම්. 2015 ජනවාරි 9 වෙනිදා ජනවාරි 9 රනිල් වික්‍රමසිංහ මහත්තයාව පාර්ලිමේන්තුවේ අගමැති විදියට පත් කරේ පාර්ලිමේන්තුවේ බහුතරයක් තිබිලාද? රනිල් වික්‍රමසිංහ මහත්තයා ඒක බාරගත්තේ තමන්ට කුමන ව්‍යවස්ථානුකූල බලයක් තිබියදීද? මොකෝ කියන්නේ? එදා කවුරුත් ප්‍රශ්න කරාද රනිල් වික්‍රමසිංහ මහත්තයාව අගමැති හැටියට පත්කරන්න ජනාධිපතිවරයාට පුළුවන්ද? මොකද ඒ වෙලාවේ ඉතා පැහැදිලි පාර්ලිමේන්තුවේ 3-2ක බලයක් ආණ්ඩු බලයක් එක්සත් ජනතා නිදහස් සන්ධානයේ තිබ්බා. මට මතක විදියට රනිල් වික්‍රමසිංහ මහත්තයාට තිබ්බේ මන්ත්‍රීවරු 42ක් වගේ. මට මතක විදියට මම මේ කියන්න යන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට බලය බදාගන්න ඕන වුණ වෙලාවේ බලයට කෑදරකම තියෙන වෙලාවේ කිව්වනේ මට පාර්ලිමේන්තුවේ 3-2ක් මේ 3න් මේ බහුතරයක් නැහැ ඒ නිසා මම සූදානම් නැහැ මේ අගමැතිකම බාර ගන්න කියලා. දුවල ගිහිල්ලා බාර ගත්තා. දුවල ගිහිල්ලා බාර ගත්තා. දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා බාර අරගෙන තියෙනවා. අගමැතිකම ඔබතුමාලා හිතනවාද 113ක් පාර්ලිමේන්තුවේ තියෙනවා නම් පාර්ලිමේන්තුව මාස 2කට කල් තියෙයි. දැන් පාර්ලිමේන්තුව කල් තියලා නේද? නේද? එතුමාට පුළුවන් මාස 2කට කල් තියාගන්න. 16 කියලා දාලා තියෙනවා. හරි. කල් තියලා තියෙනවා. දැන් 113ක් තිබේ නම් එහෙම වෙයිද? එහෙම වෙන්න දෙන්නේ ඊට කඩ ඉතාලම අඩුයි. මට මේ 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 දෙක මං ගත්තේ වෙන මොකටවත් නෙමෙයි. මේගොල්ලන්ට බලය ඕන වුණාම බලයට කැදර වුණාම ඒවා බදා ගන්න ඕන වුණාම ඔය කට්ටිය කාටත් ඒකට විවස්ථාව හරියනවද? ඒකේ වගන්ති හරියට තියෙනවද? ඒවා මොනවද? අපිට දීපු ජනවරම අනුව ඒක ගැළපෙනවද?
මේක සදාචාර සම්පන්නයිද ඒව මොකක්වත් අදාළ නැහැ මෛත්‍රීපාල උන්න හැට අදාළත් නැහැ මෛත්‍රීපාල උන්න හැට අදාළ කමක් තියෙනවා නම් ලක්ෂ 63ක් ජනතාවගේ ජනවරමක් එකපසක තිබියදී මෙවැනි පත්වීමක් කරන්න මොන සදාචාරමය ඉඩක්ද තියෙන්නේ ව්‍යවස්ථාම ඉඩක් තියෙනවා කියමු ඒ සදාචාරමය ඉඩක් තියෙනවද කියලා තොන්න කෙනෙකුට අහන්න පුළුවන් ඒ නිසා මේ අපේ රටේ දේශපාලනයට ව්‍යවස්ථා සදාචාරය හරි එහෙම නැත්නම් මොනවාද ජන ජනතාවට දක්වන ගෞරවය මේ මොකක්වත් අදාළ නැහැ මොකක්වත් අදාළ නැහැ පිටරට පුරවැසිකමක් තියෙන කවුද මහා බැංකුවට ගෙනල්ලා පත් කරපු මහා බැංකුවේ ලොක්කා පත් කරනකොට ඒවට නීත්‍යානුකූල පද නම් තිබ්බද සදාචාරමය පද නම් තිබ්බද මොකක්වත් තිබ්බේ නැහැ මොකක්වත් තිබ්බේ නැහැ මම වග කියන්නම් කියලා විතරයි අග්‍රාමාත්‍යතුමා කිව්වේ එයා සම්බන්ධයෙන් දැන් වග කිව්වද ඒ නිසා මට ඉස්සෙල්ලම කියන්න ඕනුනේ මේ අපේ රටේ දේශපාලඥයන්ට පාර යනකොට මාර්ග නීතිය රකින්නවද කියන්නේ පාර යනකොට මාර්ග නීතිය රකින්නවද ඒත් නැහැ ඒ නිසා මේ ඕකට අපි ව්‍යවස්ථාව වැඩගෙන වැඩක් නැහැ අපිට හොඳයි තර්කයට අවබෝධයට දැනුමට ඈ දේවල් වලට කොමුණත් ව්‍යවස්ථාවේ අර්බුදයක් සම්බන්ධ ගැටලුවක් මතුව විට කවුද විසඳිය යුත්තේ අපේ නීතිජ මහතුරු ගොඩක් ඉන්නවා ශ්‍රේෂ්ඨ අධිකරණේ තියෙන්නේ ව්‍යවස්ථාමය අර්ථ නිරූපණ දෙන්න දැන් ශ්‍රේෂ්ඨ අධිකරණේ ඒක කරන්න පුළුවන් දැන් ප්‍රශ්නේ ශ්‍රේෂ්ඨ අධිකරණයට අනිවාර්යයෙන්ම යනවද නැද්ද යනවා ගෙනියනවා එක්සත් ජාතික පක්ෂයේ පැත්තෙන් ගෙනියයි හරි එතකොට මේකේ ව්‍යවස්ථානුකූල తত্ত্বය ලෙහෙන දෙයි අපි ඒ නිසා පොඩ්ඩක් ඒක පොඩ්ඩක් තියමුකෝ හරි නිශ්චිත ක්‍රමයක් ව්‍යවස්ථාවේ කියලා නැහැ නම් කරලා හරියට පැහැදිලිව කියලා නැහැ අග්‍රාමාත්‍යවරේ ජනාධිපතිවරේට ඉවත් කරන්න පුළුවන් කොහොමද කියලා පත් කරන්නේ කොහොමද කියලා නම් තියෙනවා හරි පත්කරන්නේ කොහොමද කියලා තියෙනවා පත්කරන්නේ Tamanta හැංගෙනවා නම් යම් කිසි කෙනෙකුට පාර්ලිමේන්තුවේ බහුතරය තියෙනවා කියලා ජනාධිපතිවරයාට පුළුවන් එයාව පත් කරාට පස්සේ එයාට බහුතරයක් නැහැ කියලා කාට හරි කියා ගන්න ඕනකම තියෙනවා නම් විශ්වාසභංග යෝජනාවක් ගෙනල්ලා එයාට බහුතරය නැහැ කියලා පෙන්වන්න ඕන අගමැතිත්වම බාරගත්ත මිනිහා කියන්න ඕනකමක් ඇති වෙන්නේ නැහැ මට 113 තියෙනවා කියලා පෙන්වන්න යන්න ඕන කමක් නැහැ. දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ වෙලාවේ ඕන කමක් ඇති. හරි? දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා 113ක් තියෙනවා කියලා එතුමා පෙන්වන්න යන්න ඕන වෙන්නේ. ඕනෙන්නේ. දැන් එයාට නැහැ කියලා තමයි පෙන්වන්නේ. නට නැහැ කියලා පෙන්වන්නේ පෙන්වනවා. හරි? හරි, ඔය වගේ දිවිවස්ථානුකූල දේවල් තියෙනවා අපි ඒවා ටිකක් තිබ්බාම මේක පිටිපස්සේ තියෙන අපි දේශපාලන කාරණේ පොඩ්ඩක් තේරුම් ගන්න එක වැදගත්කමක් තියෙනවා ඒ දේශපාලන ඌමනාවට තමයි ව්‍යවස්ථාවක් පාවිච්චි කරගන්නේ එක්ක වෙනත් උපක්‍රම පාවිච්චි කරගන්නේ ඒ දේශපාලන ඌමනාවට ඒ නිසා මේක පිටිපස්සේ තියෙන දේශපාලන ඌමනාව හඳුනා ගැනීම මම හිතනවා ටිකක් නෙමෙයි ගොඩක් වැදගත් වෙයි කියලා मतकाय मम्मी एक विपक्ष पत्ति इसल प्रश्न गण पुट अद सखदा गण मदागन अभी अभी वैटे अन्नत ओन निकट अदा इसल मुखियान बेरव मट अद अंगुकुमार सहोदर तमय मे मे वेट साधाटी मे अतिल तथ्यक अद कुलम मे काल भगवान तुल मे अभी केवल मितन අවස් කාලය තුල සිටීමේ අවශ්‍යතාවයක් පැනගලා තියෙනවා ඒ නිසා අම්ම සහෝදරයා ඒ වැඩේට නැවතුණා මටත් අද අපේ මොකද්ද
දහදිය සිත්තම කියලා කලා උලලක් අපේ තියෙනවා ඊයේ නම් අද අදත් තියෙනවා ඉතින් ඒකට ගිහින් සාහිත්‍ය දේශනයක් සහ ඔය සහතික ලබා දීමේ උලලක් තිබුණා ඒක දමලා ගාලා මං ආවා මේට හරි එහෙම තමයි දැන් මේ ඇති වෙලා තියෙන තත්ත්වය අනුව අපිට මේක කලමනාකරණය කරගන්න සිද්ධ වෙලා තියෙනවා ඉතින් මම කියන්නේ මේකයි एक आपत्ति विपक्ष पैंते पोट प्रश्न की बहुत मतकाय गोटाबे राजपक्ष हिटपु आरक्षक लेखम तुमा सह ओहुवट पिलगे चिरीसा विमल वीरवंश उदयम पिल सह तवत् आरक्षकांश वाले निल विश्राम महतु सह तवत् बलवेग ඔහුව ජනාධිපති කිරීමේ අරමුණෙන් ඒ සඳහා වැඩපිළිවෙලක් මේ රටේ ආරම්භ වුණා. ආරම්භ වෙලේ ඒක යම් ආකාරයකට ඉස්සරහට යමින් තිබ්බා. එක්තරා මොහොතක ඒක පොඩ්ඩක් පල්ලෙහාට ආපහු ආවා. ඊළඟට ගියා පල්ලෙහාට. මේ සාමාන්‍ය විදියට ගියොත් මේ ආණ්ඩුව දැන් අපිටම තිබුණු ආණ්ඩුව එහෙම නැත්නම් අපිටම රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුව මේ තිබුණු සාමාන්‍ය විදියට ගියොත් වෙන ජරමරයක් වෙන්නේ නැතුව ඉස්සෙල්ලා එන්නේ ජනාධිපතිවරණය. මම මේ ජාතික මැතිවරණ දෙක සම්බන්ධයෙන් කියන්නේ පාර්ලිමේන්තු ඡන්දේ ජනාධිපතිවරණය ගත්තම ඉස්සෙල්ලා එන්නේ ජනාධිපතිවරණය. ඉස්සල ජනාධිපතිවරණය ආවොත් අපේක්ෂකයා ලෙස ගෝඨා හැර විකල්පයක් ඒගොල්ලන්ට නැත. හරි ගෝඨා හැර විකල්පයක් නැහැ. අපි හිතමු ගෝඨා බේරාජපක්ෂ මහත්තයා මොහොතකට ඒ ජනාධිපතිවරණයෙන් අපි හිතමු ජනාධිපති වෙනවා කියලා. අපි නිකන් තර්කයක් උපකල්පනයක් කරගමු. හිමාවොත් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ අනාගත සීනය සැබෑ වෙන්නේ නැහැ. සැබෑ වෙන්නේ නැහැ. අනාගත සීනය මොකද්ද? 2025 වගේ කාලය වෙනකොට යුව රජු රජු බවට පත් කිරීම. හරි. ඒ කියන්නේ නාමල් රාජපක්ෂ මැතිතුමා මන්ත්‍රීතුමා දේශපාලනිකව රටේ ඉහළම තලයට අරගෙන ඒම. ඉතින් ගෝඨා මේක ගත්තට පස්සේ ඒ අවස්ථාව නැවත එයිද කියන එක තමන් ඉස්සරහා තියෙන බරපතල ප්‍රශ්නාර්ථයක්. ගැටලුවක්. ඔබ අපි කවුරුද දන්නවා මේ පුටුවේ වාඩි වෙච්චයි ලේසියෙන් මේක දාලා යන්නේ නැහැ. ගිහිල්ලත් නැහැ. මේ දැන් පෙන්නන්නෙත් ඒක. මේ අරුමුදේ පිටිපස්සෙත් ඒකත් අන්තර්ගතයි. එහෙම තියෙනවා. එතකොට ඒ නිසා තව ඒකාබද්ධ විපක්ෂම තව කණ්ඩායමක් කල්පනා කරනවා මහින්ද රාජපක්ෂ මහත්තයාට අමතරව ගෝඨ හරියන්නේ නැහැ. එහෙම හරියන්නේ නැහැ. හරි. ඔයගොල්ලෝ දැක්කා ඒ ගැටුම ප්‍රතිවිරෝධයේ රණ්ඩුව පෞගේ කාලේ ඉඳලා දැක්කා. ඒ නිසා තව කණ්ඩායමක් කල්පනා කරනවා ජනාධිපතිවරණයකට කලින් ගත යුතුයි මහමැතිවරණය. හරි ජනාධිපතිවරණයට කලින් ගන්න ඕන මහමැතිවරණය. හැබැයි ජනාධිපතිවරණ කලින් මහමැතිවරණයක් ගන්න තියෙන්නේ එකම එක ක්‍රමයයි තියෙන්නේ. මොකක්ද ක්‍රමේ? පාර්ලිමේන්තුවේ ඉන්න මන්ත්‍රීවරුන්ගෙන් 3-2 එකඟ වෙන්න ඕන පාර්ලිමේන්තුව විසුවන්. වෙන ක්‍රමයක් නැහැ. හරි. හැබැයි එහෙම එකක් ගත්තොත් යම් ක්‍රමයකට ගත්තොත් ගෝඨාගේ අභියෝගය එතනින්ම ඉවරයි. ගෝඨා බ්ලාස්ට්. ජනාධිපති එනම් පාර්ලිමේන්තු ඡන්දයට නායකයා ලෙස ඉන්නේ කවුද? මහින්ද රාජපක්ෂ මැතිතුමා. හරි පාර්ලිමේන්තු ඡන්දයක් ගන්න. එයා තමයි එන්නේ. අපි හිතමු ආණ්ඩුවක් හදනවා කියලා.
අඬුව හදන කියලා මොහොතකට හිතමු ඒ මහමැතිවරණේ ඊට පස්සේ දේශපාලන සදාචාරයක් නැති මැති ඇමතිවරුනේ මේ රටේ ඉන්නේ මුදලට ගන්නත් පුළුවන් විවිධ ක්‍රමයකට ගන්නත් පුළුවන් අවශ්‍ය නම් තුනෙන් දෙකක් පාර්ලිමේන්තුව තුළ ගොඩනගාගෙන ඒ ඔස්සේ ඊළඟ ජනාධිපතිවරණේ අපේක්ෂකයා බවට මහින්ද රාජපක්ෂ මැතිතුමාම පත්වීම හරි තුර ගෝඨා එතනින් සම්පූර්ණයෙන් ගෝඨාලා විමල් වීරවංශලා උදයගම්මන් පිළලා ඒ ලයින් එක ඒ දේශපාලන ලයින් එක සම්පූර්ණයෙන්ම අඩාලයි සම්පූර්ණයෙන්ම අඩාලයි මහින්ද රාජපක්ෂ මහත්තයාට ආපහු ජනාධිපතිකම ගත්තොත් නාමල්ගේ ඊළඟ අවධිය ඊළඟ මොහොත ස්ථාවරයි කියලා එතුමා කල්පනා කරනවා පෞලයේ කල්පනා කරනවා මේකේ පෞලයේ දේශපාලනයක් තියෙනවා මෙතන පෞලයේ දේශපාලනයක් තියෙනවා අපේ රාජාවලිය කියවුවොත් මුළු රාජාවලියම තියෙන්නේ මොකක්ද තාත්තලව මරුපු වැඩි බලය වෙනුවෙන් ඈ මාමලා නම් පෞල් වල අභ්‍යන්තර බල අරගලය ඒක තමයි හරි එතකොට දැන් පාර්ලිමේන්තු ඡන්දයක් ගන්නවා නම් ආණ්ඩු බලයේ ඉන්න කණ්ඩායම එක්සත් ජාතික පක්ෂය තමන්ගේ ආණ්ඩුවක් තියෙද්දී තුනෙන් දෙකක් සම්පූර්ණ කරලා පාර්ලිමේන්තු විසුරු ගන්නවා නේද තමන්ගේ ආණ්ඩුවක් බලයේ ඉන්නවා තියෙනවා එහෙම තියෙද්දී තමන්ට අගමැතිකම තියෙනවා අමැතිකම් තියෙනවා බලය තියෙනවා ඔක්කොම තියෙනවා එසේ තිබියදී අර පාර්ලිමේන්තු ඡන්දයත් ඉස්සෙල්ලා ගන්න ඕන කියලා හිතන අයට තුනෙන් දෙක සම්පූර්ණ කරගන්න එක්සත් ජාතික පක්ෂයෙන් ඡන්ද දෙයිද දෙන්නේ නැහැ එහෙනම් ඉතින් දේශපාලන පිස්සු හරි ඡන්ද දෙන්නේ නැහැ ඉතින් ගෙනියන්න බෑ දැන් මොකද කියන්නේ මේ දැන් ඇතිලා තියෙන தত্ত্বය කෙලවර වෙන්න තියෙන එක ක්‍රමයක් තමයි මොකද පාර්ලිමේන්තු විසිරුවලා මහමැතිවරණයකට යාමේ ඊතර මම ඔයගලන්ට යෝජනා කරනවා හරි මේ ඇවිල්ලා බැසිල් රාජපක්ෂ මහින්ද රාජපක්ෂ නාමල් රාජපක්ෂ ළඟේ වැඩ පිළිවෙල මෛත්‍රී තේකත් එකඟතාවයක් ඇතුව මහමැතිවරණයකට මේක තල්ලු කර ගැනීම සඳහා වන අර වැඩපිළිවෙලේ ක්‍රියාත්මක වීම. හරි. ඒ එක්සත් ජාතික පක්ෂයටත් දැන් සිද්ධ වෙනවා මේ ඇති වෙන ව්‍යාකූලත්වය තුළ ඔහු එහෙනම් අපි ජනතාව අතරට ගිහිල්ලා ජනතාවට අවස්ථාවක් දෙමු මේ අරමුදේ විසඳ ගැනීම සඳහා. හරි. අපිට අලුත් පාර්ලිමේන්තුවක් හදලා දෙන්න කියලා. එහෙම දේශපාලන තර්පුමක් මේක ඇතුලේ තියෙනවා. හරි. එහෙම දේශපාලන තර්පුමක් දේශපාලන ලයින් එකක් ඇතුලේ කතාවක් මේකේ තියෙනවා. ඊළඟට ගත්තම තවත් ප්‍රශ්න තවත් එකක් බලමු. දැන් මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ පැත්තෙන් බැලුවම ඕගොල්ලන්ට හොඳ අවබෝධයක් තියෙනවා. එතුමටත් නැවතත් විධායක ජනාධිපති වීමේ රෝගය ඇති වී තිබෙනවා. ඇති වී තිබෙනවා. හරි. එහෙනම් එතුමව ජනාධිපති කරන්න මේ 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 කණ්ඩායමේ මහින්ද රාජපක්ෂ කණ්ඩායමේ යම් එකඟතාවයක් තියෙන්න ඕනේ. එක්තරා විදිහකට අපි හිතුවොත් එකඟතාවයක් තියෙන්න ඕන. හැබැයි පාර්ලිමේන්තු ඡන්දයකට ඉස්සෙල්ලා ගියොත් ඊළඟ පැත්ත පාර්ලිමේන්තු ඡන්දයකට ඉස්සෙල්ලා ගියොත් මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ජනාධිපති අපේක්ෂකත්වයේ හම්බෙද කියලා විශ්වාසද? ඒ ලයින් එකකින් ගියොත් මහින්දලා දීලා දානවා මෛත්‍රීපාලයන් ගෙම් බයන්න කියලා. මේ වැඩේ කරගෙන ඊළඟ මොහොතේ දීලා දානවා. ඊළඟ මොහොතේ දීලා දානවා. හරි. එහෙනම් මෛත්‍රී කල්පනා කරන්න වැඩි නේද මෙහෙම? නෑ මං ඉස්සලා පාර්ලිමේන්තු ඡන්දයකට යන්නේ නෑ ඉස්සලා නමකට
ජනාධිපති වර්ණයට හරි ජනාධිපති වෙන්න යනවා ජනාධිපති වෙන්න ගිහිල්ලා මට අපේක්ෂකම උඹලා දීපල්ලා මම ජනාධිපති වෙලා ඉවර වෙලා ඊට පස්සේ පාර්ලිමේන්තු ඡන්දකට යනවා ඉවර වෙලා හරි ඉතින් ඔය විදිහට මේකේ දැන් අලකලංචියක් මේ තියෙනවා අලකලංචියක් තියෙනවා ඉතින් ඔය අලකලංචියත් එක්ක තමයි දැන් මේ ටිකේ මේ දේශපාලනය යන්නේ ඉතින් අපිට අපේ පැත්තෙන් ගත්තොත් අපිට කියන්න තියෙන්නේ මේ බල අරගලයට අපි කුමනෝ ආකාරයකින් සම්බන්ධ වෙන්නේ නැහැ ජනතාවේ මුතු වල පැත්තෙන් කුමනෝ ආකාරයකින් මේකට සම්බන්ධ වෙන්නේ නැහැ එතකොට අපි අද දෙකට අnder සහෝදරයා සම්බන්ධ වෙච්ච මාධ්‍ය සාකච්ඡාවකදී මේක මේ වෙනකොට අපි ප්‍රකාශ කරලා තියෙනවා කුමන ආකාරයකින් සම්බන්ධ වෙන්නේ නැහැ මේ මේ අනිල්ව තහවුරු කරවන්නවත් මහින්ද තහවුරු කරවන්නවත් අපි සම්බන්ධ වෙන්නේ නැහැ අපි ඉන්නේ ජාතික වශයෙන් ගත්තම රනිල් මෛත්‍රී මහින්ද කියන මේ ත්‍රිත්වයම ලාංකීය දේශපාලනයෙන් අවලංගු කළ යුතුයි කියන දන තමයි අපි ඉන්නේ ස්ථාවරෙදි අවලංගු කළ යුතුයි ඒක අමාරුයි ලේසි නෑ ඒක පහසු නෑ පහසු නෑ ඉතින් ඒ ස්ථාවරෙ ඉඳගෙන අපි පක්ෂයක් විදියට මේ අර්බුදයට ජනතාවගේ පැත්තේ ඉඳන් සම්බන්ධ වෙන විදියක් තමයි තියෙන්නේ අපි බලමු මේ தත්ත්වය පෙළගෙලා එන අවස්ථා අනුව අරවුමනා මත පදනම් වෙලා අපි අපේ තීරණ ගන්නවා එහෙම තමයි දැන්ට ඔය මාතෘකාවට අදාළ තියෙන්නේ මෙතන ඉස්සරහට පෙළක් එයි මොකද පෙළ දැන් ඔන්න මෙයා දිවුරුන් දුන්නා ඒවා විවස්ථා අනුකූලද නැද්ද කියන ඒවා ශ්‍රේෂ්ඨාධිකරණය බේරයි හරි ඊළඟට ඇමති මණ්ඩලය දිවුරුන් දෙයි නේ එතකොට ඇමති මණ්ඩලය දිවුරුන් දෙන්න යනකොට 35ක 35 උපරිමයට යන්න බෑ දැන් මේක තනි ආණ්ඩුව කැඩයක් ගන්න නිසා ඕන තරම් ඇමතිතුරුපත් කරන්න හැකියාවක් නැහැ ඊළඟට අමාත්‍යාංශ ලේකම්ලපත් කරයි ආයතනවල සභාපතිලපත් කරයි ඒ ක්‍රියාවලිය ඉස්සරහට යයි රනිල් වික්‍රමසිංහ මහත්තයාට උත්තර දෙකක් තියෙනවා එකක් මොකක්ද අධිකරණයට ගිහිල්ලා ඉවර වෙලා මේක විවස්ථා අර්බුදේ බේරලා දෙන්න කියන එක අනිත් පැත්තෙන් පාර්ලිමේන්තුව අරගෙන ඉවර වෙලා තමන්ට බහුතරය තියෙනවා කියලා පෙන්න ගන්න එක අපි දන්නේ පාර්ලි මොනවා හරි ජාති කරන්න රනිල් වික්‍රමසිංහ මහත්තයා සූදානම්ද නැද්ද දේශපාලනේ තියෙනවනේ අධිකරණ තුල ක්‍රියාවලියක් තියෙනවා පාර්ලිමේන්තුව තුල ක්‍රියාවලියක් තියෙනවා මහපාර සටනකුත් දේශපාලනේ කියන එකේ තියෙනවා ඉතින් අපිට පේන්න නෑ මහපාරේ සටනකට එක්සත් ජාතික පක්ෂය රනිල් වික්‍රමසිංහ මහත්තයා මැදිහත් වීමක් තියෙන බවක් තාම පේන්න නෑ සාමාන්‍ය මෙවැනි වෙලාවක ඔය එක්සත් ජාතික පක්ෂයේ තරම් රට පුරා විසිරී පැතිරිච්ච ගිය සමාජිකත්වය ඡන්ද බලය අපිට තියෙනවා නම් අපි ජනාධිපති මන්දිරයේ වට කරලා ජනාධිපති සම්බන්ධයෙන් ගනුදෙනු බේර ගන්න ඔච්චර සමාජිකත්වයක් අපිට තියෙනවා නම් මේ රටේ හරි මේ පස්සේ බේර ගන්න මොකද ඒක ඒක බේර ගන්න අර ඡන්ද ලක්ෂ 63 ජනවරමත් එක්ක බේර ගන්න දෙයක් තියෙනවනේ හරි ඉතින් මිනිස්සු දැන් කියන්න පටන් අරන් මෛත්‍රී ලක්ෂ 63 ජනවරම පාවා දුන්නා එහෙම කියන්න පටන් අරන් තියෙනවා රනිල්ට ජනතාව දීපු ජනවරමෙන් ජනතාව බලාපොරොත්තු වෙච්ච හොරකම් සම්බන්ධ කතන්දරේ බේරන්න බැරි වුණා යහපාලනය හදන්නත් බැරි වුණා රාජපක්ෂ දේශපාලනය පරාද කරන්නත් බැරි වුණා හරි ඒගොල්ලන්ගේ කට්ටිය තොරගම් කරන්න පටන් ගත්තා ඒ නිසා රනිල්ට බෑ රනිල්ට බැරි බව ඔප්පු කරලා ඉවරනේ ඒක ඔප්පු කරලා ඉවරයි
දැන් රනිල් ආයි ඇවිල්ලා කියන්නේ දැන් රාජපක්ෂලගේ අහවල් එක පරද්දන්න මට දීපල්ලා කියලා. පුළුවන්. එහෙම එහෙම දේශපාලනේ දැන් ඉඩක් තියෙනවද? එහෙම ඉඩක් නැහැ. ඒ නිසා මේ මේ සමස්ත ක්‍රියාවලිය ඇතුලේ මෛත්‍රී රනිලු හරි මූලික වශයෙන් ගත්තොත් දේශපාලනික අවලංගු වෙලා දේශපාලනික අවලංගු වෙලා ඉවරයි. දේශපාලනික අවලංගු වෙලා ඉවරයි. ඉතින් අපි බලමු මේ තත්ත්වය ඇතුලේ කොහොමද ජනතාවට වාසිදායක වෙන විදියට මේක කලමනාකරණය කරගන්න අපිට මොනවද කරන්න පුළුවන් කියලා ඉතින් විශේෂ අවස්ථාවේ පාර්ලිමේන්තු අවස්ථාවේ එළියේ අවස්ථාවේ නමුත් අරක තමයි අපේ ස්ථාවරය රනිල් මෛත්‍රී මහින්ද ත්‍රිත්වයම මේ ලංකාවේ ජනතාව ඉල්ලන දේශපාලන ඕනෑකම් ඉෂ්ටකරන්න ආර්ථික ඕනෑකම් ඉෂ්ටකරන්න සමාජීය ඕනෑකම් ඉෂ්ටකරන්න සංස්කෘතික ඕනෑකම් ඉෂ්ටකරන්න සමත් නැත හැබැයි අපි සමත් නැහැ කොට බලය කියන එක දාලා යන්නේ නැහැ නේද යවන්න වෙනවා යවන්න වෙනවා ඉතින් ඊළඟ තමයි යවුවගින් ජනතාව වෙන මොකක් හරි එකක් බලයට ගෙනාවගින් ජනතාව මොකක් හරි වාගන්න වෙනවා ඒ බලයට එන කණ්ඩායම කොහොමද මේ රටේ ප්‍රශ්න වලට උත්තර හොයන්නේ මොනවාද දෙන විසඳුම අන්න එතනදි තමයි මේ ජාතික විද්වත් සංවිධානය සහ අපි අතර සම්බන්ධය ගැන යමක් කියන්න තියෙන්නේ ඒ ප්‍රශ්නේ ද අපේ මේක මෙහෙවන අපේ සහෝදරයා එහෙම නැත්නම් මහත්තයා කවුරු හරි මෙලිතුමා අපේ සම්බන්ධය ගැන යම් අදහසක් මම හිතන්නේ බලාපොරොත්තු වුණා එම අදහසක් කිව්වා මෙහෙමයි දැන් අපි අඳුරන ඍජුව ජනතා විමුක්ති පෙරමුණට සම්බන්ධ විද්වතුන් පිරිසක් මේ රටේ ඉන්නවා විශ්වවිද්‍යාලවල පෞද්ගලික ආයතනවල ආචාර්ය මහාචාර්ය තලිය සමහර අය විදේශ රටවල වල විවිධ ශේෂවල සමහරු විශ්‍රාම ගිය අය ඍජුවම ජේපි කට්ටියක් ඉන්නවා ඉතින් ඔය ඒගොල්ලෝ අපි නිතර කතා බහ වෙන දෙයක් තමයි මේ මොකද අපිට මේ සමාජයෙන් එන විවේචනයක් ඔයගොල්ලෝ මේ හරි දක්ෂයි හරි සමත් අනිත් අය විවේචනය කරන්න ප්‍රශ්න කතා කරන්න හැබැයි ඔයගොල්ලෝ සමාජයට උත්තරේ කතා කරන ප්‍රමාණය ප්‍රමාණවත් මදි මේ අපිට එන කතාව ඔගොල්ලෝ මේ ආණ්ඩුවත් විවේචනය කරනවා මේ ආණ්ඩුවත් විවේචනය කරනවා මේ අරයත් විවේචනය කරනවා මෙයත් විවේචනය කරනවා නේද මේම කියනවා මේගොල්ලන්ට බෑ කියනවා ඔයගොල්ලන්ට පුළුවන් කොහොමද කියන ප්‍රමාණය අඩුයි ඔයගොල්ලන්ගේ වැඩපිළිවෙළවල් ගැන කතා කරන ප්‍රමාණය අඩුයි මේ රට ගොඩනගන්නේ කොහොමද කියලා ඒ ශේෂ අනුව හරි කොහොමද කියලා කියන ප්‍රමාණය අඩුයි ඉතින් දැන් ගොඩාක් අය අපිට යෝජනා කරනවා ප්‍රශ්න කතා කරන එක අඩු කරන්න විවේචන අඩු කරන්න ජනතාවට කියන්න රට හදන විදිය රට හදන විදිය කියන්නේ ඉතින් ඔය සාකච්ඡාව අපි අතර අපිට මේක විවේචනයක් විදිහට දෙමින් තියෙනවා ඊළඟට ගත්තම අපි අර අපිටම සම්බන්ධ වෙච්ච ඒ JVP ලෙසම කටයුතු කරන ඒ විද්වත් අයත් එක්ක අපිවම සාකච්ඡාවක් තියෙද්දී අර අපේට සම්බන්ධ විද්වතුන් කීප දෙනා අපේ නොවන අපිට සම්බන්ධ නොවන තව විශාල ඒගොල්ලන්ගේ ඝනදෙනු තියෙන යාළු මිත්‍රකම් තියෙන විශ්වවිද්‍යාලවල ඉන්න විශ්වවිද්‍යාලවල ආචාර්ය මහාචාර්යවරු එක්ක සහ විවිධ පාර්ශ්වයන් එක්ක කතිකාව ගොඩනගාගෙන තිබුණා මේ රට මුණ දීලා තියෙන යම් යම් ගැටලු පිළිබඳ අපිත් එක නෙමෙයි අපේ කට්ටියත් එක්ක අපිට අදහසක් තිබ්බා පැතිරිච්ච අයත් එක්ක තව ගොඩක් අයත් එක්ක ඒගොල්ලෝ ඒ කෙරෙච්ච සාකච්ඡාවේ ප්‍රතිඵලයක් විදිහට තමයි
අර ඒ අපි දන්න අය අපි නොදන්න අය අපේ දේශපාලනයට ඍජුව සම්බන්ධ නැති අය එහෙත් මේ රට වෙනුවෙන් තමන් යමක් කළ යුතුයි කියලා කල්පනා කරන උගත්තු විද්වත්තු ඒගොල්ලෝ ජීවි නෙමෙයි හැබැයි රටන හොදක් කරන්න ඕන කමක් තියෙන අය ඉතින් ඒගොල්ලෝ අතර ඇති කරගත්ත සාකච්ඡාවක ප්‍රතිඵලයක් විදියට මෙන්න මේ ජාතික විද්වත් සංවිධානයේ බිහිවුණු බව තමයි අපි දන්නේ හරි ජාතික විද්වත් සංවිධානය හැබැයි ඒ අය අතර අදහසක් තිබුණා මේක ප්‍රතිපත්ති හැදුවත් වැඩක් නැහැ මොනා කරත් වැඩක් නැහැ මේක ගිනියන්න කවුරු හරි ඕන මේක තව අපි යම් යම් අයත් එක්ක කතා කරන්න ඕන දේශපාලන පක්ෂත් එක්ක විවිධ අයත් එක්ක සාකච්ඡා කරන්න ඕන කියන තත්ත්වයක් තියෙන වෙලාවක අපිත් එක්කත් යම් කිසි සාකච්ඡාවක් ගොඩනගෙනවා සාකච්ඡා ගොඩනගෙනවා ඉතින් ඒ සාකච්ඡාවේ ප්‍රතිඵලයක් විදියට මේ විද්වත් සංවිධානයත් එක්ක නැත්නම් මේ විද්වතුන් එක්ක යම් ගමනක් ඉස්සරහට යන්න අරමුණු සාගත ගමනක් යන්න අපි එකඟ වෙනවා ඒක තමයි මෙතුමා මම හිතන්නේ පැහැදිලි කරා අපිට ස්තුතියකුත් කරා එහෙම එකඟ වීම සම්බන්ධයෙන් හරි අපි එකඟතාවයකට එනවා එහෙම හරියම් එහෙම ඉස්සරහට යන් කියලා ඉතින් ඒ අනුව ජාතික විද්වත් සංවිධානයත් එක්ක අපි ජනතා විමුක්ති පෙරමුණ ගණදෙනුවක් තියෙනවා ගණදෙනු කරගෙන යනවා වැඩ කරගෙන යනවා කරගෙන යනවා පහුගිය ජූලි මාසේ 14 වෙනිදා කොළඹදී පැවැත්ුණා ජාතික විද්වත් සංවිධානයේ සමුළුවක්. ඒ සමුළුවට අපිත් සම්බන්ධ වුණා අපි උදව් කරා සහයෝගය දැක්වුවා සමහරලාට මේ විද්වත් විද්වතුන්ට මේ ක්‍රියාත්මක වෙන අයට රට පුරා ගිහිල්ලා පෝස්ටර් අලවන්න බෑනේ. මේ මේකක් තියනවා කියලා. ඉතින් එතකොට අපි ඒව බාර ගන්නවා. කරගහන වැඩ බර වැඩ නේ. ඒව අපි බාර ගන්නවා. හරි ස්ටේජ් එකක් ගහ ගන්න ඕන නම් ඒ වැඩේ නේද මොන හරි අපිට තියෙනවා මේකට විවිධ ක්‍රම වලට ශ්‍රමයෙන් සහ තව තව ක්‍රම වලින් සහයෝගයක් දක්වන්න ඉතින් කොහොම හරි ඔය රසජ සමුළුවේදී ඒකට අපිත් සම්බන්ධ වුණා අපේ අනුරදිසානායක සහෝදරයත් වේදිකාවේ හිටියා කතාවකුත් පැවැත්තුවා ප්‍රකාශයට පත් කරා කවුරු මේ රට බලයට ආවත් ඊළඟට එන කට්ටිය මේ රට ගොඩනැගීම සඳහා ක්‍රියාත්මක කළ යුතු වැඩපිළිවෙලක් ජාතික ප්‍රතිපත්තිය ක්‍රියාත්මක සැලැස්ම ජාතික ප්‍රතිපත්තියක් විතර බඳි ඒක ක්‍රියාත්මක සැලැස්මක් හැබැයි ක්‍රියාත්මක කරන්න බලවේගිකුත් ඕන ප්‍රතිපත්තිය තදන්න පුළුවන් නේද ඒක ක්‍රියාත්මක සැලැස්ම දන්න පුළුවන් බෑ නිකම් බෑ ක්‍රියාත්මක කරන්න යම් බලවේගිකුත් ඕන දේශපාලන බලයකුත් ඕන නිකං ක්‍රියාත්මක කරන්න බෑ ඒකට දේශපාලන බලයක් ඕන ඉතින් කොහොම හරි අපිත් සම්බන්ධ වෙලා ආයතන 10ක් වෙන වෙනම ගොඩනැගුවා ආයතන 10ක් සාමාන්‍යයෙන් කියනවා කමිටු 10ක් කියලා බම් මේකට කමිටු කියන්නේ එච්චර කැමති නෑ කමිටු කියවම නිකං පොඩ්ඩක් බර මදි වගේ හරි ආයතන 10ක් දැන් කෘෂිකර්මය සම්බන්ධ ආයතනයක් තියෙනවා. ඒ කියන්නේ කෘෂිකර්මය සම්බන්ධ රයිට් මේ රටට හරියන ජාතික ප්‍රතිපත්තියක් හදන්න ඕන. දැන් ඒක කරගෙන යනවා. ඒක කරගෙන යනවා. ඒ වගකීම මම හිතන්නේ මෙතුමා දැවැන්ත කාර්යභාරයකට සම්බන්ධ වෙලා ඉන්නවා. තවත් අය සම්බන්ධ වෙලා ඉන්නවා. සාල පිරිසක්. මහාචාර්ය ආචාර්ය ප්‍රායෝගිකව මේ පිළිබඳ අධ්‍යක්ෂින් තියෙන ඉතින් අපිත් දීලා තියෙනවා නියෝජිතයෝ එකට ගොඩක් නෙමෙයි දෙන්නෙක් විතර අපි දෙන්නයි අනික කටින් ඉන්න 30ක් විතර හරි අපෙන් දීලා තිනෝ අපි සම්බන්ධ කරලා තියෙනවා ඉතින් මේ රටට ගැලපෙන ආර්ථිකය සම්බන්ධයෙන් කෘෂිකර්මාන්තික යන ආර්ථික එකක් නේ පොදුවේ ආර්ථිකය සම්බන්ධයෙන් කමිටුවක් එහෙම නැත්නම් ආයතනයක් පත් කරලා තියෙනවා මොකක්ද අපේ රටේ ආර්ථික ප්‍රතිපත්තිය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ මොනවාද උත්තර දැන් කෙනෙක් අහන්න පුළුවන් මේ කොහොම කිය ඔම 10ක් තියෙනවා ඈ 10ම කියන්නේ කොත් වෙලා යනවනේ කාලය ඕගොල්ලන්ට තිබෙන්නේ නැද්ද එහෙම ඒවා
ඇයි මෙහෙම එක ගීපෙකට මෙච්චර කල් දේශපාලනය කරලා තිබෙන්නේ නැද්ද හරි ඕනම ප්‍රශ්නයකට උත්තර හොයන්න වෙන්නේ ඒ කාලීන තත්වයට සාපේක්ෂ හරි සමාජවාදී කඳවුරක් කියලා එකක් ලෝකේ තියෙන කාලේ जनता विमुक्ति बलैर वेडेकर संबंधे यदा कथा अद्यान पुलवांगे लोकलोतन अरे इतना अदा विशाल वशे नाइवेलो डोलर की रुपये बालदेलो अद कृषिकर्मा मीटा डायकट कालीन मेती जातक पास मीटा दाहकट कालीन तिब्बन मेती इतकोट अवश्यमें वा अभी संबंध विद्युत संबंध अदतीन रट इतनी आट कदाल वेट सटा तो बेतर प्रश्न आंद प्रतिपत्ति प्रश्न उत्तर कौन अरे ඊළඟට ඔය විදිහට දැන් මේ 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 ආයතන 10 ක්‍රියාත්මක වෙන ඒගොල්ලෝ දැන් දිස්ත්‍රික්ක වලට යනවා මම දන්නේ මාතරට කොයි කොයි ආයතන ආවද කියලා කුෂිකර්ම ආයතනේ ආවද අධ්‍යාපන ඒ සම්බන්ධ ආයතනේ ආවද නේ අනිත් මේ ආයතන 10 මාතරට ඇවිල්ලා මාතර කට්ටිය එකතු කරගෙන මොනතරම් දුරට දැන් මේක ගිහිල්ලා තියෙනවද කියලා මේ දිස්ත්‍රික්කේ විද්වත් සංවිධානය තමයි දන්නේ එහෙම යනවා යන ගමන් එකතු වෙනවා රස් වෙනවා වැඩසටහන හදනවා සාකච්ඡා කරමි හරි ඉතින් තව යම් මොහොතකින් මාසෙකින් හරි දෙකකින් හරි ඒ අය ඒ අධ්‍යාපනය සම්බන්ධ ආයතනයෙන් අපේ අධ්‍යාපන ප්‍රතිපත්තියක් එළියට දායි දැන් ඉතින් යන සරල අදහස දැන් අපි පොඩි කාලේ මට දැන් 50 हतर पेन पनस्पाटी दमलाई अभी पुड़ी काले अभी इसकोलेगे इसकोलेंगे इकनका सरला दस मम्मे की अभी इसकोलेगे इसकोलेंगे इकनका उपकार पंक्ति की उपकार अध्यापन उपकार तिब्बा इंग्लिश पंक्ति गुरु गुरु हिटिया मेवागे लुकु जावार तिब्बेने तिबुना अरे එතකොට අපි ඉස්කෝලේ ගියා ඉගෙන ගන්න. ටියුෂන් එකට ගියා උපකාරය ගන්න. දැන් මොකද වෙලා තියෙන්නේ? ටියුෂන් එකට යනවා ඉගෙන ගන්න, ඉස්කෝලේට යනවා උපකාරය ගන්න. ඒ ඇඩ්මිෂන් එකට එහෙම අස්සම් කරගන්න බෑ. උපකාරය ගන්න. පළවෙනි පන්තියට දාපු දැන ඉඳන් හරි පළවෙනි ශ්‍රේණියේ ඉඳන් ටියුෂන් යන්න නැද්ද? ශිෂ්‍යත්වය දෙනවා, තියනවා, තියනවා. ඔක්කොම තියනවා. හරි इतने निदास अध्यापन नमक तिब्बट पेत मारती पेत मारती दिन ट्यूशन इकट्ठे स्कूल उपकार अध्यापन चल तीन इकन क्रम ओण तर तीन ताम वैद्युपाधि भीतर लंका मुदलटकंड बेरी ताम अने तो उपाधि अभी ताम की निदास अध्यापने निदास अध्यापने लोकतावन में अरे एक अभी शुद्ध कर लगा मुखद मुदाल लमाइट इकन गण पोहसा दुपेद नो धर्वंट इकन गेमती है आईटीए दें मुदल दिए ना कमाते यानने कोई ट्यूशन ने कटा दे नहीं दे मातर टे आना वादे कोलम टे आना वादे नुके कोटे टे आना वादे ने जेदेट्टा पंदा हाथ दिला गिन्ने के नुकान ने ना वादे ने अरे विशाल वशे इन तीनों लोगों ट्यूशन पांती वाले आना वादे अरे ग्रुप क्लास के टे आना वादे नुके कोटे बोर्डिंग में लाइन ना वादे दिनपता में ना याना वादे हाईवे के याना वादे एलिए पारे बस के याना वादे सर्विस रोड के याना अर के याना के मैं उक्म तीरने मुदल
අධ්‍යාපනය අද අපේ රටේ දැවැන්ත අර්බුදයකට මුහුණ දීලා තියෙන්නේ. එහෙනම් දැන් අපි මේකට සමාජයත් එක්ක කතා කරගත්ත උත්තරයක් එළියට දාලා ඒ උත්තරෙත් එක්ක ජනතාව පෙළගස්සා ගැනීම උවමනාවක් තිබෙනවා. මේක ලොකු වැඩක්. ලේසි නෑ. සරල නෑ. ඉතින් ඔයාගේ වශයෙන් ආයතන 10ක් කරහා දැන් මේ වැඩසටහන් සකස් වෙමි යනවා. ඊළඟට ඒ 10 මේකට එකතු කරලා ඒ 10ම එකට එකතු කරලා රට ගොඩ නගන රට හදන ජාතික වැඩපිළිවෙලා එළියට එනවා. ඔක තමයි මේකේ එක්තරා සංදිස්ථානයක් වෙන්නේ. ඒ ඒ ආයතන වෙන වෙනම ජාතික වැඩපිළිවෙල ඉදිරිපත් කරලා ඒ 10කට එකතු වෙලා සමස්ත වැඩපිළිවෙල එළියට එන වෙලාවක් එන එක. තමාට කොළඹ සමුළුවක් වගේ තියෙයි ලොකු එදා. ඊට පස්සේ ඒක ක්‍රියාත්මක කරන්න අවශ්‍ය කරන දේශපාලන බලය ඒකට අත්පත් කරගන්න එක. නැත්තම් කොහේ හරි කුණු මුල්ලක ඔක තියෙයි. නේද? කුණු මුල්ලක තියෙයි. එහෙනම් ඒක ක්‍රියාත්මක කිරීමට අදාළ දේශපාලන බලය ජනතාවගෙන් ලබා ගන්න ඕනේ. ජනතාවගේ කැමැත්ත දෙන්න ඕන මේක තමයි හරි ක්‍රියාත්මක කරන්න ඕන කියලා. ඒ නිසා මේකේ දේශපාලන කොටසකුත් තියෙනවා. දේශපාලන කොටසකුත් තියෙනවා. ඒ කියන්නේ විද්වත් සංවිධානයත් සම්බන්ධ වෙලා ජනතා විමුක්ති පෙරමුණත් සම්බන්ධ වෙලා ඒ වැඩපිළිවෙලට එකතු වෙන්න සූදානම් තව බලවේග ඒකාබද්ධ කරගත්ත ජාතික ව්‍යාපාරයක් ලෙස ක්‍රියාත්මක වී ඒ ජාතික ව්‍යාපාරයට මේක ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය කරන දේශපාලන බලය අවශ්‍ය වෙනවා. හරි. ඉතින් ඒ වගේ මාවතක් පිළිබඳ දැක්මක් ඇතුව තමයි ජාතික විද්වත් සංවිධානය ජනතා විමුක්ති පෙරමුණයි දැන් මේ ක්‍රියාවලිය යන්නේ. ඒ අනතර ජාතික විද්වත් සංවිධානය අපිත් සම්බන්ධ වෙලා මේ විදියට දිස්ත්‍රික් මට්ටමේ සමුළු වටයක් තියාගෙන මේ කතාව කියාගෙන පැහැදිලි කරගෙන යනවා. මේ එක එක අවස්ථාව. අර කමිටුත් එනවා දිස්ත්‍රික් වලට. ඒවත් මේ වගේ රැස් වෙනවා. හරි. එතකොට මේක අද ඒ ඒ අර්ථයෙන් ගත්තම විශේෂ තන මේ ගමනේ එක තන. ඉතින් දැන් මේ වැඩේ මේ විද්වත් කණ්ඩායමට සහ ජනතා විමුක්ති පෙරමුණට තනිවම කරන්න පුළුවන් එකක් නෙමෙයි. තනිවම කරන්න පුළුවන් එකක් නෙමෙයි. රටේ සමාජයේ මේ සම්බන්ධයෙන් හැකියාව උනන්දු තියන අය මේකට සම්බන්ධ වෙන්න ඕන. සම්බන්ධ නොවී මේක කරන්න බෑ මූලික වශයෙන්. ඉතින් ඔය තියෙන මොකද්ද රනිල් මෛත්‍රී මහින්ද ත්‍රිත්වයම සා ඒ මං කියන්නේ පුජ්‍යලෝ නම් තුනක් නෙමෙයි මේ කියන්නේ. දැන් අපි හිට්ලර් කියලා කියනකොට හිට්ලර්ගේ පැසිස්ට්වාදය අපේ ඔළුවට එන්න ඕන. අපි හිට්ලර් කියන්නේ තනි පුජ්‍යලෙක් නෙමෙයි. පුජ්‍යලෙක් වගේම ඒ පිටිපස්සේ තියෙන දෙයක් තියෙනවා. මහින්ද රාජපක්ෂ පරාද කරන්න ඕන කම මේ පුජ්‍යලෙක් පරාද කරනවා කියන එක නෙමෙයි. ඒක පිටිපස්සේ තියෙන දේශපාලන ව්‍යාපෘතියක් තියෙනවා. ඒක පරාද කිරීම. හරි. ඒක පරාද කිරීම. ඉතින් දැන් ඔය වගේ උත්තරයක් හැර කාට හරි විද්වතෙකුට මෙතන ඉන්න කෙනෙකුට කියන්න පුළුවන්ද දැන් මේ රටේ මේ ඇති වෙලා තියෙන අර්බුදයට උත්තරයක් හොයන්නේ කොහොමද කියලා? ඔය වගේ උත්තරයක් කර වෙන උත්තරයක් තියෙනවා නම් ඒක ගැනත් සලකලා බලන්න අපි එකඟයි. මොකද අපිට අවශ්‍ය කරන්නේ කොහොම හරි අපේ රට මේ තියෙන ආගාධයෙන් එළියට ගන්න. ඒක තමයි අපිට තියෙන ඕනකම. මේ විද්වත් සංවිධානයේ තියෙන ඕනකමත් ඒක. දැන් එක විශ්වවිද්‍යාලයක දේශපාලන විද්‍යාව පිළිබඳ ආචාර්යවරේ මේ ළඟදී කියලා තිබුණා මේවා සලකලා බලන්න. හරි. මේ වැඩේ ආර්ථික දේශපාලන වැඩක්. හරි. ආර්ථික දේශපාලන සමාජීය සංස්කෘතික වැඩක් නේ.
එයා කියනවා දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා කාලේ ක්‍රියාත්මක වෙච්ච වැඩපිළිවෙල එයා හඳුන්වන්නේ මෙන්න මෙහෙම සිංහල බෞද්ධ ජාතිකවාදී දේශපාලන ව්‍යාපෘතිය මම තමයි කියන්නේ මම නම පස්සේ කියන්නේ සිංහල බෞද්ධ ජාතිකවාදී දේශපාලන ව්‍යාපෘතිය ඒක ඒක අසාර්ථකයි ඒ ඒකට බෑ මේ ප්‍රශ්න විසඳන්න රටේ තියෙන ප්‍රශ්න විසඳන්න ඒකට බෑ ඒකත් එක තියෙන ආර්ථික ක්‍රියාවලියකුත් තියෙනවා ඊළඟට ගත්තම දැන් ඔයගොල්ලෝ දන්නවා මේ නිදහස් වෙළඳ පොළ කියලා දැන් දැන් ක්‍රියාත්මක වෙන එක නිදහස් වෙළඳ පොළ මත ක්‍රියාත්මක වෙන නව ලිබරල් වාදී ක්‍රමය ඒකත් අවලංගුයි මේවා ටිකක් බර වචන නොවේයි කියලා මම හිතනවා හරි එහෙම නොත් අපිට තව ටිකක් ලැහා ගන්න පුළුවන් මම කිව්වනේ කට්ටිය ගිහින් ඉවර වෙනකම් මම කියන්නේ කියලා ඊළඟට එයා තර්ක කරන මෙහෙමත් හරි මාක්ස් ලෙනින්වාදී සමාජවාදී ව්‍යාපෘතිය ඒකත් ඉවරයි එයාට අනු ඒකත් ඉවරයි මාක්ස් එයාට අනු මේ ඔක්කොම එයාට අනු කියන කෙනාට අනු ඒකත් ඉවරයි ඒකත් ලෝකේ අවලංගුයි එයාට අනු මේ කියන්නේ නිර්මාල් රංජිත් දේවසිරි මහත්තයා කොළඹ විශ්වවිද්‍යාලයේ දේශපාලන විද්‍යාව පිළිබඳ කවුද ආචාර්ය අපි එමු කිමු එතුමා තමයි කියන්නේ එතුමා එනිසා කියනවා නෑ අලුත් එකක් ඕන අලුත් හැඩයක් අලුත් ක්‍රමයක් අලුත් විදියක් ඕන නමක් කියන්නේ නෑ ඒ සඳහා ජාතික ව්‍යාපාරයක් ඕන ඒ සඳහා ජාතික ව්‍යාපාරයක් ඕන හරි දැන් මේකේ මොකදද මේක ආර්ථිකයයි දේශපාලනයයි මේක ඔක්කොම එකට කලවම් වෙලානේ තියෙන්නේ හරි මේ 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 ව්‍යාපෘතිය අපි ටිකක් ගැඹුරින් හිතුවොත් දැන් ඉතින් මෙහෙම දැන් 1978ට කලින් අපේ රටේ තිබ්බ ආර්ථික ක්‍රමයට මොකද්ද කිව්වේ නේද සාමාන්‍යයෙන් කිව්වේ සංවෘත ආර්ථිකය කියලා කිව්වා ඔය එක වචනය තව එක එක නම් ඇති ඈ සංවෘත ආර්ථිකය සාමාන්‍ය විදිහට කපාවේ සංවෘත ආර්ථිකය මොකද උනේ අසාර්ථකයි අසාර්ථක වුණා ඒ ඔක්කොම අපි හදාගෙන අපි කාලා නේ නේද අපේ අරක්කෝ අපිට හොඳයි අපි පෙරාගෙන අපි බොනවා ඒ වගේ නේද අපේ බීඩී අපිට හොඳයි අපි ඔතාගෙන අපි ගහනවා පිටරට මුකුත් නැහැ අපේ ගංජා හරි ටොප් ඒක අරගෙන ගහනවා මොන හරි පොඩ්ඩක් මේ කම්මැලි හිතේ කියලා මම එහෙම කෑල්ලක් දැක්කේ නේද ඒක දිගට ගියාගෙන නම් පොඩ්ඩක් කඩන්න බෑ නේ සමාන තැන් වලදී කොමාරි අපි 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 වවාගෙන අපි කනවා එතකොට ඒක මොකද්ද සංවෘතයි රටේ රටේ දොරවල් වහලා ජනෙල් වහලා ඔක්කොම වහලා අපි ගේ ඇතුළේ ඉඳන් අපේ වැඩේ කරගන්න හරි අපි එහෙම කියන්නේ අවුරුදු 7ක් අන්තිම මොකද උනේ හාල් පොළු මිරිස් පොළුනේ මොනවාද ලොකු කතාවක් තියෙනවනේ නේද තව කිව්වොත් මේ hina යන්න ති ගන්ට අර මාක්ස් අර අදසක් ගන්න හරි ඉතින් ඔය වගේ මේ තියන ලොකු කතාවක් ඊළඟ 78 න් පස්සේ ඒකට මොකද්ද කිව්වේ අරක සංවෘත ආර්ථිකය මේක විවෘත ආර්ථිකය දැන් ඒකනේ මේ දිගට එන්නේ ආණ්ඩු මාරු වුණාට පුජ්‍යලිය මාරු වුණාට දිගට එනවා ඕකටම තමයි කියන්නේ මොකද්ද අර නිදහස් වෙළඳ පොළ මත ක්‍රියාත්මක කරන නව ලිබරල් වාදී පාලනය කියන්නේ ඕකට හරි දැන් ඒක ඇවිල්ලා තමයි දැන් මේ අද රට වැටිලා තියෙන නැස්පැත්තියට වැටිලා තියෙන්නේ නේ ඒකත් අසාර්ථකයි ණය වෙලා ඔක්කොම කඩන් වැටිලා ඒකත් අසාර්ථකයි දැන් අපිට අදහසක් තියෙනවා මෙහෙම දැන් අපි තුමුකෝ මෙහෙම දැන් හිතන්න ලංකාවට වේලිච්ච මිරිස් ගේනවා අපේ කවුරු හරි මෙතන කිව්වද ලංකාවට වේලිච්ච මිරිස් ගේනවා ආ අපි තුමු අපේ කෘෂිකර්මයේ බාර අපේ විද්වත් මැතිතුමත් ඉන්න වෙලාවේ දැන් අපිටම ඒ ඒ ඒ කියන මිරිස් ප්‍රමාණය වගා කරගන්න අපි අවශ්‍ය ඉඩම් ප්‍රමාණය වෙන් කරගන්නවා අදාළ ගොවි මහත්තුරු ටික වෙන් කරගන්නවා ඈ ඒක රජයේ
ප්‍රමුඛ ව්‍යාපෘතියක් බවට පත් කරනවා හරි ඒක නම් කරනවා වෙනම ඒකට ඔය කියන කෘෂිකර්ම උපදේශකයෝ රටේ විසිරී පැතිරී ඉන්න අය යොදවනවා අවශ්‍ය නම් රතන හාමුදුරුව වඩම්මලා කාබනික පෝර ව්‍යාපෘතියක් ඒකට දානවා මොකක් හරි අපේ අපේ නේද රතන හාමුදුරුව ඒකත් දානවා මොනවා හරි දාලා වතුර දෙනකොට ප්‍රමුඛතාවය ඒකට නේද සියලු කටයුතු වලදී ප්‍රමුඛතාවය ඒකට ඕන්නම් ඒ ගෝවි මහත්තුරුන්ට නමකුත් දෙන්න පුළුවන් මොකක් හරි නේ මොකක් හරි අපිට අපේ රටේ මිරිස් මිරිස් පිටින් ගේනකොට අපෙන් ඩොලර් එළියට යනවා නේ එහෙනම් ඩොලර් ඉතුරු කරන මොනවා හරි ගෝවි පවුල් අර එල්ටීටීයේ කින්නේ මහවිරු පවුල් කියලා හිටි අපිත් මොකක් හරි දෙනවා ගෝවි විරු පවුල් මොකක් හරි එක්කෝ ඩිප්ලෝමා ආයතන වලින් අරෙන්නේ උපාධිය උපාධිධාරීන් කවුද මේ ඩිප්ලෝමා ධාරීන් විශාල ප්‍රමාණයක් තරුණයෝ ඉන්නවා ඒ ඒගොල්ලන්ට අක්‍රේ ගන්න දෙනවා මොකක් හරි මෙතුමලා ඒ සලස්ම හදයි මම මේ නිකන් අදහසක් කියන්නේ හරි දැන් ඒක අපිට කරගන්න පුළුවන්නේ අපිට කරගන්න පුළුවන් හරි ඒක කරගන්න පුළුවන් මන් දන්නේ අපේ රටේ සූදුරු වවන්න පුළුවන්ද කියලා මන් දන්නේ සූදුරුවන් බෑ හරි එහෙනම් අපි මෙහෙම කරමු මිරිස් සංවෘතාර්ථිකේ සූදුරු විවෘතාර්ථිකේ නිදහස් වෙනද පොළ මත ඒ තරඟකාරීත්වය ඇතුලේ ලාභ වෙනවා නම් ලා මොකක් හරි ඈ නේද එතකොට සරුංගලේ සරුංගලේ සංවෘතාර්ථිකේ මොටරසයිකලේ විවෘතාර්ථිකේ අවුල නැහැ කියන්නේ දැන් ඕන වෙනවා වෙළඳ පොළ විවෘත කරන්නේ කොයි දෙයටද වෙළඳ පොළ සංවෘත කරන්නේ කොයි දෙයටද අරගොල්ල සම්පූර්ණයෙන් වහගත්තා මේගොල්ල සම්පූර්ණයෙන් ඇරියා වැද්ද කරලා ගන්නවා නෑ මොකද්ද මේ වේදිකාවේ tire ඇරියා නේද එතකොට සරුංගලෙත් එනවා නේ महिंद राजपक्ष रणिल विक्रमसिंघ महात्या व्यवस्था के कथा करना अरे सिंगापुर श्रीलंका सिंगापुर की उस महासंघर पार्लियामेंट की ना व्यवस्था दायक सभा में हुआ को अरे काले की हुए रणिल प्रभा हो रही उसमें गया एवं पार्लियामेंट में हालत करे को स्वागत क्या करे सिंगापुर की उसमें तो रखी उसमें अरे इधर मम्मी एक हमें मत को नीति व्यवस्था अणु ए अणु वेडवेंटे एक मन को मे गोल करोन वेलावटे नीति अन मन मुकुत दालने दालने इतर सिंगापुर की उसमें मंकियान के मुका एक क्रियात्मक लंका दिलकंद पोला वगे दिल का तो बोले हमें तीन नहीं मे मे को हम बंद कोई मूल्य दिन अंगुन को लगती नो अरे अनुराधपुर तीन वेलपेन लगती नो अरे ओक्म दिन तेबू को लगती नो नहीं अरे क्या बोंड की लगे नहीं मे मुन हिम बो बेटी आती नो ओक्म दिन ये वगे वेलंद बोला බවට ලංකාව පත් කිරීම ඒකෙන් හිතෙනවා රයිට් ඒකෙන් අපිට ගොඩ යන්න පුළුවන් වෙළඳ පොලක් කරගත්තම ඉතින් ඔහොම එක එක වැඩ මේගොල්ලන්ගේ තියෙන ඒ අපි දන්නවා ඒ උත්තරයක් වෙලා නැහැ නේ දැන් මේ ඩොලර් එකේ කතාව ගැන මම පොඩ්ඩක් කියන්න ඩොලර් එකේ කතාව දැන් උන බලන්න මේක මේකම් මේක අපේ රටේ හදන එකක් නෙමෙයි අපේ රටේ නෙමෙයි දැන් මේක අවුරුදු අපි හිතමු තුනහ මාරකට කලින් ඒ කියන්නේ මේ ආණ්ඩුව එද්දි දැන් මේ ආණ්ඩුව කියන්නේ කොයි ආණ්ඩුවද කියලා කියස් එකක් තියෙන ආණ්ඩු දෙකයි ඇමතිවරු දෙකයි අපි සායන දිනුනේ මගේ අගමැතිවරු දෙන්නක් ලෝකෙ කොහෙද ඉන්නේ නේද ඈ ආණ්ඩු දෙකයි හරි ජොලියකුත් තියෙනවා මේක නේද ඉතින් මේ
අපි හිතමු මේක මීට අවුරුදු 3කට කලින් මේක මිලදී ගන්න ඩොලර් එකක් ඕන කියලා හිතමු දැන් මේක පිටරට බඩුවන් නම් මම මෙහෙන් ගිලා රුපියල් බැන්දා කියලා රුපියල් වලින් මේක ගේන්න පුළුවන්ද මොකෝ කියන්නේ රුපියල් වලින් මේක ගේන්න පුළුවන්ද පිටරටින් ගේන්න බෑ හැබැයි මම ගන්න යනකොට ගිහිල්ලා රුපියල් තමයි මෙහෙන් දෙන්නේ හැබැයි මේක රටින් ගෙන්නන්න මේක ඩොලර් 1යි කියලා හිතුවොත් රටින් එළියට යනවා ඩොලර් 1ක් හරි හිතන්න මීට අවුරුදු 3කට කලින් මම ගිහින් ඒකට බැන්දි රුපියල් 130යි මෙහෙන් මං ගිහින් බැන්ද 130ක් හැබැයි රටින් එළියට ගියා ඩොලර් 1ක් දැන් හිතමු මේක 175යි අපි හිතමු ඩොලර් එක ඒ ගානමයි මේ බාණ්ඩ තාම ඒ ගානමයි කියලා හිතන්න හරි හැබැයි දැන් මං අද ගිහිල්ලා කියා බඳින්න ඕනේ මේක ගන්න රුපියල් 175ක් 75ක් කිමුකෝ හරි දැන් මම මට හිතන්නක 100 රුපියල් 130යි මීට අවුරුදු 3කට කලින් මගේ ආදායම හරි මගේ ආදායම වැඩි වුණේ නැහැ හැබැයි මම මේකට ගෙවන්න රුපියල් ගන්න වැඩි වුණා දැන් මට මේක ගන්න පුළුවන් ගන්න බෑ ආදායම වැඩි වුණේ නැනේ වැඩි වුණා දැන් මට මේක ගන්න පුළුවන් ගන්න බෑ ගන්න බැරම මොකද වෙන්නේ රටින් එළිය ගන්න ඩොලර් එක රට ඇතුලේ ඉතුරු වෙනවා නේද රට ඇතුලේ ඉතුරු වෙනවා දැන් ආර්ථිකයේ තියෙන ලොකුම අර්බුදය කියලා කියන්නේ මොකක්ද ණය ගවා ගන්නවත් ඩොලර් නැහැ ණය ගවා ගන්නවත් ඩොලර් නැහැ අර්බුදය කියලා කතා කරන්නේ ඩොලර් එතන රුපියල දැන් අපි කියන රුපියල බාල්දි කරා වුණේ 130 තිබ්බ එක 100 දැන් 75යි ඒ මේක එදා ගන්න 130යි දැන් 175යි ආ මේක බාල්දි වෙලා බාල්දි නම් මොකද වෙන්නේ මට ගන්න බැරුව යනවා ගන්න බැරි වුණාම රටේ ඩොලර් ප්‍රමාණය ඉතුරු වෙනවා ඔන්න රනිල් වික්‍රමසිංහ මහත්තයා ඩොලර් ඉතුරු කරනවා දැන් ණය ගෙවන්නයි ඒ වැඩවලට හරි ඊළඟට ඔයගොල්ලන්ගේ තේ කිලෝ එකක් යවන පිටරට තේ කිලෝ එකක් යවන පිටරට හරි එතකොට එදා ඩොලර් එකයි කියන්නකෝ තේ කිලෝ එක හම්බුනේ කීයද 130යි තාම ඩොලර් එකයි කියලා හිතමුකෝ දැන් කියක් හම්බෙනවද ඔයගොල්ලන්ට කිලෝ එකට 175යි රුපියල බාල් දුනාම එහෙනම් කියනවා අපිටරට බඩු යවන එක දිරි ගන්නවා වාසි නේ පිටින් බඩු ගෙන්නන එක අධෛර්යමත් කරනවා ඩොලර් ඉතුරු කරනවා අරව යවලා ඩොලර් හොයනවා එතකොට ඩොලර් නැති ප්‍රශ්නෙට උත්තරේ එනවා නේද තව අවුරුදු පහක් එයක් යනකොට ණය ප්‍රශ්නේ අපි විසඳනවා ඊළඟ પરම්පරාවට ණය ප්‍රශ්නේ ඉතුරු කරන්නේ නැහැ කොහොමනේ තරකේ ඊළඟට ඩොලර් එකක් දෙන සුට් එකක් ඉන්නවා කියන්නේ කොහේ හරි පිට රටක ඒ සුද්දා මීට අවුරුදු 3කට කලින් ලංකාවට ආවනම් මෙහෙ මොන හරි කරන්න හරි සුද්දට අපි කීයද දුන්නා 130යි බැංකුවට ඒක දුන්නම 130ක් දෙනවා අද සුද්දාව කීයද දෙනවා 175ක් දෙනවා අපි මේ 75යි කියන්නේ ලේසියට 175ක් දෙනවා සුද්දා 130ක් ගන්න ලංකාවට එන්නද වැඩිපුර කැමති 170ක් ගන්න ලංකාවට එන්න 75ක් ගන්න ලංකාවට එන්න 75ක් ගන්න කැමති නේද අපි තුන් මිනිහ වෙන මේ ගාමන්ට් එකක් දානවා ඒතර වැඩිපුර මිනිහට සල්ලි දෙනවා ආ එහෙනම් මේක රුපියල බාල්දු කරාම පිටරට සුද්ද ලංකාවට ඩොලර් අරගෙන එනවා ආයෝජකයෝ මම තාම ආපු එකක් නෑ නේද අසුද්ධියක් එනවා සංචාරක සංචාරක මීට අවුරුදු 3කට කලින් ආව නම් ඩොලර් එකක් අරන් ලංකාවට අපි දුන්නේ 130යි. දැන් ආවොත් දෙනවා 175. සුද්ධි කැමති
තිහකින් කාලා බීලා යන්නද 100ක් 75කින් කාලා බීලා යන්න දිනන හොඳ නැද්ද මොකද 175කින් කාලා බීලා යන්නේ කාට ටොප්නේ වැඩිපුර ඒගොල්ලන් රුපියල් හම්බ වෙනවා දැන් මෙහාම දැන් එහෙනම් වැලිගම බීච් එක පැත්තේ පැත්තේ යන්න බෑ ඇයි සුද්ධි වැගේ හැප්පෙනවා ඒ තරම් ඇවිල්ලා ඇයි මේ මේ රුපියල බාල්දු කරද්දී රටට ඩොලර් ගලාගෙන එනවා එහෙමනේ මේ තරගේ නේද එතකොට මොකද කියන්නේ ආ විදේශ ආයෝජන එනවා අපනයනේ ඉහළ යනවා නේ ආනයනේ පහළ වැටෙනවා ඒ නිසා මේ ක්‍රියාවලිය තුලින් මේ ආර්ථික අර්බුදයට උත්තරයක් වෙනවා මොමනේ කියන්නේ ආරේන සුද්දට මේ ශ්‍රමිකයෝ වැඩි මිලට ගන්න වෙනවා අපේ ශ්‍රමිකයෝ වැඩි මිලට ගන්න ඕන. එතකොට අර ඩොලර් එකට 170ක් ගත්තත් 75ක් ගත්තත් padi වැඩි නම් මෙහෙදි ගෙවන්න ඕන. ආයෝජක වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඉන්දියාවෙන් හරි වෙන කොහේ හරි තුත්තුකුඩියෙන් හරි ගෙනල්ලා දෙනවා කට්ටිය ලාභ ශ්‍රමිකයෝ. ඈ ඒකට ගහනවා කිව්සුම එක්ක හරි මොන හරි එක එක නම් වලින් ගහනවා එන්න දෙනවා. එතකොට ආයෝජකයන්ට හොඳයි. ඔකනේ මේ කියන කතාව. ඉතින් 78 ඉඳන් මොකක් කිව්වේ? යාන් ජයවර්ධන මහත්තයා මොකද්ද කිව්වේ? ලෝකෙ වටේ ගිහිල්ලා. අපේ රටේ ලාභයට ශ්‍රමය දිනව වරෙල්ලා. දැන් ලාභයට ශ්‍රමය නැති ඉඳ කියන අපි ගෙනල්ලා දෙනවා. අපේ වතුකම් කරුව කියලා ඉන්න ජනතාවත් මේ රටේ දැන් පුරවැසියෝ ලාභයට ශ්‍රමිකයෝ කියලා දෙන්නන ගෙනල්ලා දුන්නු. ඉතිහාසයේ එක අවස්ථාවක් නේ. මේ ජනතාව ස්වදේශීය ජනතාව කැමති උන්නේ නැහැ සුද්ධ යටතේ වැඩ කරන්න වතුවල ඊට පස්සේ ගෙනාවා මේ වගේම එකක් නෙමෙයි කියන්නේ ඉතින් මම මේ කියන්නේ අපේ උත්තරයක නෙමෙයි අපේ උත්තරයක නෙමෙයි ඊට වඩා වෙනස් ඒක මිරිස් කතාවක මම උදාහරණයකට එහෙනම් අපි වෙළඳපොළ විවෘත කරන්නේ මොනාටද වෙළඳපොළ ආවෘත කරන්නේ මොනාටද හරි සංවෘත ආර්ථිකයට අයිති වෙන්නේ කොහොමද විවෘත ආර්ථිකයට අයිති වෙන්නේ කොහොමද මේ දෙක අතරමැද තියාගන්න පුළුවන් ඒවා මොනවද දෙපැත්තටම උමාර වෙනවා තියේ වෙළඳ සම්බන්ධතා අතර කවුද තීරණය කරන්නේ කොහොමද මේක මොඩල් එක අන්න ඒකට ආර්ථික කමිටුවක් තියෙනවා ආර්ථික කමිටුවක් හදලා තියෙනවා කොහොමද මේක වැඩේ කරන්න කියලා ඉතින් මම මේ කියන්නේ ගියේ ඒ නිසා දැන් සලස්ම ක්‍රියාත්මකයි මේ සලස්මේ ඉතයි ඉක්මනින් එළියට එනවා ඒක ජාතික වටපිටක් විදියට එනවා ආවට පස්සේ අපිට තියෙනවා ජාතික ව්‍යාපාරයක් ලෙස රට ගොඩනගමින් ඒ වටපිටේ ක්‍රියාත්මක කරන්න අවශ්‍ය කරන ජනමතය ජනබලය ගොඩනගලා ඒක ක්‍රියාත්මක කරන්න පුළුවන් राज्य बलया जनता बलया गुड़नगण वा एक मे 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 उत्साह अरे मम्मी किए ना मुकदमे वेड़े पील बंद अदास अदास ओण कमट तमें मेटिक क्यूवे अब तनि तनि कथा प्रश्न कथा करोण तरह तीन प्रश्न की मम्मी लगे दिखा सिंगापूर सामान में स्विटरलैंड दिन पाल इतर अभी माता अपने सहोद इकोल लमे तीन गेदर काले हरना गेदेनो इलूम पत्र अभी इलूम पत्र हो गेदेनो इलूम पत्र ओण तरह अब इलूम पत्र गेदे लंग में तीन इकोल तुना नमकर लमे साधा तुने का ඉස්කෝල තුනක් නම් කරන්න ඕන ළඟම තමන්ගේ පදිංචි තැන ළඟම තියෙන ඉස්කෝල තුනෙන් එකක් මේ මොකද නම් කරන්න ඕන හරි තුනක් නම් කරන්න පුළුවන් හරි නෑ ඒගොල්ල තුනක් එවනවා තමන් තුනෙන් එකක් තෝරගන්න තෝරගත්තම ඒක තමයි ඉස්කෝලේ ජනාධිපතිගේ පුතාටත් එකයි අනිත් පුතුන්ටත් එකයි මුළු ඔක්කොම එකයි සියල්ල එකයි ඔක්කොම එකයි ප්‍රශ්නයක් නෑ ඒක මාක් කරලා දෙනවා අර්බුදයක් නැහැ හරි අර්බුදයක් නැහැ ඔයගෙ ඉතින් ගොඩාක් ඒවා කියන්නේ ගොඩක් වෙලා යයිනේ ඉතින් ඒ නිසා ඒවා සල්ලි කිල්ලට අරගෙන
අපේ අධ්‍යාපන කමිටුව ඒ වැඩේ කරයි අර කෘෂිකාර්මික කමිටුව ඒ වැඩේ කරයි දැන් මේක අපේ කරගන්න ඕන අපි ඔක්කොම අපේ අපේ වැඩක් යනවා ජනතාවගේ වැඩක් අපේ කියන්නේ ජීපී නෙමෙයි පොදු වැඩක් මේ යනවා දෙකත් එක අපි සම්බන්ධ වෙලා මේක ඉස්සරහට ගමු දැන් මේ පැන නැගිලා තියෙන තත්ත්වය තුලිනුත් පැන නැගිලා තියෙන තත්ත්වය තුලිනුත් ඉල්ලන්නේ මොකක්ද හරියට බැලුවොත් හරි දැන් ඔක මහින්ද ආව රනිල් ආව ආරයම ඒකයි මං කිව්වේ මේ ඔක්කොම අපි ත්‍රිමූර්තියම ත්‍රිත්වයම ඉවත් කරන මෙන්න මේ ජාතියේ වැඩසටහනක් දිනවන සලස්මකට යන්න ඕන ඒක හැර වෙන විකල්පයක් විකල්පයක් නැහැ ඊළඟ කතාව මේ කියලා ඉවර කරනවා මං සමහරට තුන් වරක් විතර කියයි මේක කියලා ඉවර කරනවා කියලා सुनील विजय सिरवर्धन गेला विद्युत अटे जेपी कार्यक्रम मे होंगे सुनील विजय सिरवर्धन तो मैं लगती प्रकाश कर लगी गुना दबे मिनीसुगे चिंतने उन्होंने समाज का उगान क्रमेट किदलादन मनुष्य कदन पूर्व से कदन चिंतन में वशे එහෙම හදද්දී ආයතන හතරක් ඒ වැඩේට අදාළයි. ඒ ආයතන හතර හරහා තමයි චින්තනය ගොඩනගන්නේ. එක අධ්‍යාපනය. එතකොට එතුමා කියනවා අද අධ්‍යාපනය තුලින් විෂයන් ඉගෙනුවාට චින්තනයක් ගොඩනගන්නේ නැහැ. ඒ ටියුෂන්. ඒ පැත්තට ගිහිලා තියෙනවා. හරි. අධ්‍යාපනය දිනවා. විශේෂගෙන ගන්නවා චින්තනයක් සහිත මිනිහෙක් ගොඩනගන්න අධ්‍යාපන ආයතන මැදිහත් වෙන්නේ අධ්‍යාපනයේ බිඳ වැටලා ඒ ආයතන පද්ධතිය බිඳ වැටලා එකයි ඊළඟට කියනවා මේ අපේ ආගමික සංස්ථාව බිඳ වැටිලා ඒ ආයතන පද්ධතිය බිඳ වැටිලා දෙකයි හරි ඒකෙනු චින්තනයක් ගොඩනගනවා පුරවැසියෙක් හදනවා මිනිස්සෙක් හදනවා හරි අපිට ඒවත් එක ගැටලු තියෙන්න පුළුවන් නමුත් එකෙනුත් එහෙම හදනවා නේද හාමුදුරුවෝ රජවරු හැදුවා නේ අපි හිතමු මේ නායකයෝ කොට නැගුවා මෙහෙම කරපන් මොනායි චින්තනයක් සමාජයට නිර්මාණය කරනවා මේක ඒක බිඳ වැටලා කියලා කියනවා ඊළඟට සාහිත්‍ය කලා ශේෂ්ත්‍රය බිඳ වැටිලා ඒකත් මිනිස්සෙක් හදනවා චින්තන හදන ශේෂ්ත්‍රය හරි සාහිත්‍ය කලා ශේෂ්ත්‍රය බිඳ වැටිලා හැමෝම කියන්නේ ඉස්සර හොඳයි හතරවෙනි එක මේ කට්ටිය මාධ්‍ය ජනමාධ්‍ය කියන එක ඒ ජනමාධ්‍ය කියන අරමුණු වලින් වියෝ වෙලා බිඳ වැටිලා ජනමාධ්‍ය වලට තියෙන එක එකන බලයට කියන ප්‍රොජෙක්ට් ප්‍රොජෙක්ට්ස් තියෙන්නේ ව්‍යාපෘති හරි අරයව දිනවන්න ඕන මෙයා පරද්දන්න ඕන නේද නිවුස් හදද්දි අර වැඩ කරද්දි මේ වැඩ කරද්දි ඔක්කොම කියද්දි ඒවා තමයි වැඩ හරි चिंतन मूलिक आयतन पद्धति उत्साह मध्यस्थान दादी सीतम जनता कला उत्साह चूल वेड නේ චූල සම්ප්‍රදාය වැඩ අපි කරනවා හරි නමුත් මහය ඔක්කොම කඩාගෙන වැටිලා ඊළඟ අනිත් එක එතන ඉවර කරනවා නෑ ඉවර කරන්න සත්තයි ඔයගොල්ලෝ දන්නවා මේ දැන් අපේ රටේ තියෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදී කියන පාලන ක්‍රමය ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ ආර්ථික ක්‍රමයක් නෙමෙයි. හරි? සමාජ ක්‍රමයක් නෙමෙයි. ආර්ථික ක්‍රමයකුත් නෙමෙයි. මොකද්ද? පාලන ක්‍රමයක්. දැන් එකම ආර්ථික ක්‍රමය වුණත් පාලන ක්‍රමය වෙනස් වෙන්න පුළුවන්. ඒකාධිපති වෙන්න පුළුවන්. ඒත් ආර්ථික ක්‍රමය මේකමයි. හ්ම්
ප්‍රජාතන්ත්‍රවාදී වෙන්න පුළුවන් ආර්ථික ක්‍රමය මේකමයි හරි එතන මේ ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ පාලන ක්‍රමයක් ඊළඟට කියනවා මේ පාලන ක්‍රමය සාර්ථකව දුවන්නේ මේ ක්‍රමය දුවන්නේ ප්‍රධාන කුළුණු තුනක් උඩ කියලා කියනවා හරි ඔය නීතිජ මාත්‍රෙම මේක ගොඩක් කියනවා ප්‍රධාන කුළුණු තුනක් උඩ තමයි මේ පාලන ක්‍රමය දුවන්නේ දැන් නූතනේ කතා කරනවා හතරයි කියලා හරි මොනවාද ප්‍රධාන කුළුණු තුන එකක් ව්‍යවස්ථාදායකය නොහොත් නීති හදන තැන පාර්ලිමේන්තුව එක කුළුණක් අනිත් එක විධායකය එනම් ඇමති මණ්ඩලය ප්‍රමුඛ ඒ හරහා ක්‍රියාත්මක වෙන්නේ ආයතනය අනිත් එක අධිකරණය එනම් මොකද කියන්නේ ව්‍යවස්ථාදායකය විධායකය අධිකරණය කියන මේ මූලික කණු තුන උඩ තමයි ප්‍රජාතන්ත්‍රවාදී කියන පාලන ක්‍රමය දුවන්නේ හරි මේ කුළුණු තුන බිඳ වැටුණොත් මොකද වෙන්නේ එකක් බිඳ වැටුණොත් වතුර ටැංකියක් තියෙනවා කියලා හිතන්නකෝ කුළුණු තුනක් උඩ එකක් කඩවෙනවා මොකද වෙන්නේ ඇද වෙනවා ඉතුරු දෙකක් කඩවෙනොත් ජබෝ නේ ඉවරයි දැන් හිතන්න චුට්ටක් ඔය තුනේ ව්‍යවස්ථාදායක දැන් හොඳයිද පාර්ලිමේන්තුව හරි ෂෝක් ගාපේ වැඩිපුර පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ කියලා වෙලාදී නේ සාමාන්‍ය වචනේ කිව්වෝ හරි විධායකයේ මොකෝ ඇමති මණ්ඩලේ රෝ එකේ හතර දෙනෙක් ඉන්නවලු සාමූහික ගමනල්ලු ඈ මෙලෝ හත්දල ඒක ඉවරයි හරිද ඒක ඉවරයි ඊළඟට අධිකරණය මොකෝ කියන්නේ ඒකත් ඉවරයි ඒකත් ඉවරයි හරි එතකොට ප්‍රජාතන්ත්‍රවාදය කියලා පාලන ක්‍රමයේ නිරෝගීව තියෙද තියෙන්නේ ඒ කියන්නේ එන ලංකාවේ මේ කුළුණු තුන කඩම් වැටිලා නම් ඒක පිළිබඳ විග්‍රහ කරන විශේෂඥයෝ කියන්නේ ඒ කුළුණු තුන මත මේක දුවනවා කියලා නම් ඒක බිඳ වැටිලා නම් ප්‍රජාතන්ත්‍රවාදයේ නිරෝගීකම ගැන කතා කරන්න දෙයක් නැහැ හරි ඊළඟට කියනවා ඒක බිඳ වැටුනේ මේක උඩට නැග්ගවලු තව තනි බලය මොකද්ද විධායක ජනාධිපති ක්‍රමේ ඒ කියන්නේ මොකද්ද මේ කුළුණු තුනට උඩින් තියෙනවා මොකද්ද තනි බලය එයා පාර්ලිමේන්තුවට බලපෑම් කරනවා මේ මොහොතේත් බලපෑම් කරලා තියෙන්නේ ව්‍යවස්ථාදායකයේ කල් තියලා තියෙන්නේ හරි කැබිනට් එකක් නැහැ එයා ඒක කරලා තියෙන්නේ හරි අධිකරණයට බලපෑම් කරනවා එයා ඒක කරලා තියෙනවා හරි ඒ නිසා අපි දැන් මේ මොකද්ද කියන්නේ කාලයක් තිස්සේ අර තුනට උඩින් තියෙන මේ යකඩ සපත්තුව අරගෙන පැත්තකින් තියන්න ඕන අරගෙන පැත්තකින් තියන්න ඕන ඒකට තමයි 20 වෙනි සංශෝධනය ගෙනාවේ රනිල් වික්‍රමසිංහ මහත්තයලා 20 වෙනි සංශෝධනයට එකඟ වුණා නම් අද මේ පරිප්පුව ගන්නේ නැහැ නේද එනකට මේක වෙන්නේ අද මේ දවසේ ඔප්පු කරලා තියන්නේ හරි නිරෝගී පාර්ලිමේන්තු ක්‍රමයක් පවත්වා ගැනීමට විධායක ජනාධිපතිගේ තියෙන මොකද්ද බාධාව රනිල් වික්‍රමසිංහ මහත්තයා 113 තියනවා කියලා අපි හිතමු එහෙනම් දැන් පෙන්න ගන්න මේක කැඳව ගන්න පුළුවන් වෙන්නේ බෑ නේද දැන් කැඳව ගන්න පුළුවන් කැඳව ගන්න බෑ ආයි පුළුවන් අරහතයට ඔක දික් කරන්න ඕන නම් හරි ඒකට තියෙනවා මේ අර පොතේ ලියලා කොහොමද දික් කරන්නේ කියලා ඒ නිසා අර ප්‍රජාතන්ත්‍රවාදයේ කියන පාලන ක්‍රමයක් බිඳ වැටිලා නම් එතකොට ඊළඟට අර කියන ආයතන හතරක් බිඳ වැටිලා නම් ඔළුවක් හදන ආයතන හතරක් බිඳ වැටුණා නම් පාලනය දුවන සිස්ටම් එකක් බිඳ වැටිලා නම් එතකොට ඉතුරු වෙන්නේ මොකක්ද මේ අද අපිට පේන ශ්‍රී ලංකාව ක්‍රමයක් නැති විදියක් නැති චාරයක් නැති ඔළුවක් නැති නේද කියනවා මං එදාට මෙහාපු සාහිත්‍ය උත්සවයේදී කිව්වා
මොකද සාහිත්‍යයෙන් කලාවෙන් විහිින තැනැත්තේ අන්තට්ටුවකුයි වලිගෙකුයි නැති ගොනෙක් වෙන්නේ විහිින කියන්නේ ඈත් වෙච්ච හරි මං කියපු එකක් එහෙම නෙමෙයි හොඳේ මං එහෙම මොකුත් විශේෂ ඒවා කියලා නැහැ හරි ඉතින් හරිනේ ඒකයි අධ්‍යාපනයේ අර ටිකයි ඔක්කොම බිඳලා වැටලා ඒ තත්ත්වයක් එහෙමනම් හරි අර තත්ත්වයක් එහෙමනම් සිදුවන්නේ කුමක්ද කියලා ඇහුවොත් වටපිට බැලීමට පමණකි තියෙන්නේ එයා තමයි මේ සිදුවන්නේ හරි මම මොකක්ද මේ හරි පැහැදිලි ඉතින් එහෙනම් මේක හදන්න වෙන්නේ දේශපාලනයම තමයි ලෝකේ වැදගත්ම වෘත්තිය මොකද්ද ගුරු වෘත්ති वैद्य वृत्ति महानवी जीवी मुखा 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 सील वृत्ति कर लाला हटा गोडनगंड सकाशकर वृत्ति मुखा देशपाल वृत्ति अरे लोकनाटल हदवे मुखे देशपाल वृत्ति लोकनाटल ने अधिकार देशपाल वृत्ति අපේ රට කියන්නේ එතකොට අර තත් වෙන වඩ පිට බැලුවම අපිට පේන රට නම් ඒක දේශපාලන වෘත්තියෙන් විනාශ කරපු එකක්. හැබැයි ඒක සකස් කරන්න පුළුවන් වෙන්නේ මොකෙන්ද? දේශපාලන වෘත්තියෙන්ම තමයි. රටක් හදන්න පුළුවනුත් ඒකෙන්, රටක් නැති කරන්න පුළුවනුත් ඒක නැති කරපු රට ඒකෙන් හදන්න පුළුවන් නිසා තමයි මේ ජීපිකේ අපි මේ දේශපාලනේ අත්තරින් නැත්තේ. නැත්තම් අපි ජීල් අපේ වැඩ කරන්නේ. එහෙනම් කුඹර කරගන්න. මේ මේක එල්ලගෙන දඟලන්න ඕනේ. අත පහගදී ප්‍රයෝජනෙකුත් නැහැ තෙල් ගන්න කියක් කරවලා දෙන්න ඕනේ වාහනේට සල්ලි නැහැ මයි අතේ. ඇයි අපි ජනතාවගේ ආධාරයෙන් දුවන්නේ අපි හම්බ කරන්නේ නැහැ. හරි. ඔතේ යනකොට රුපියල් 100 ගන්න එළියේ. සෑහෙන ගාණක් හොයාගත්තේ. හරි. අපි කියන අපි හම්බ කරන්නේ නැහැ අපි ව්‍යාපාර කරන්නේ අපි කරන්නේ මේ වැඩේ. එහෙනම් අපි ජීවත් වෙන විදිහ උත් තියෙන්න බෑනේ. වාහනේට තෙල් ගන්න විදිය, කඳින්න විදියන්නේ. ඇඳලා ඉන්න හොඳ අප්සෙට් නැහැ. හරි. අවුරුරි දෙනවා. प्रजातंत्रवादी मिनी खदन आयतन पद्धति आर्थिकाटा වටපිට බැලුවම පේන එක. එහෙනම් අපි එතනින් ඉවර කරමු. ඉතින් අපිට තියෙනවා හදන්න පුළුවන්. හරි. අපි බෑ කියලා හිතුවොත් වැඩේ ඉවරයි. හදන්න පුළුවන්. හදමු. ජාතික වටපිටේලක් සහ රටේ විද්වත් අපි සියලු දෙනා එකපද්ධ වෙලා තවත් දේශපාලන කණ්ඩායම් පුළුවන් නම් මේකට අපි එකතු කරගමු. වමේ පක්ෂ, කොමියුනිස්ට් පක්ෂ පුළුවන් නම්, සම සමාජ පක්ෂ පුළුවන් නම්, මහින්දල වටා ඉන්න යම් ප්‍රගතිශීලී කියලා යම් කණ්ඩායම් ඔයස්සේ ඉඳලා ඒක තේරුම් ගනිමින් ඉන්නවනම් නේ තව විවිධය අපි මේකට එකතු කරමු එකතු කළා මේක සාර්ථක කරමු අන්න ඒ සඳහා දැක්මක් ඉලක්කයක් ඇතුව මේ කරන වැඩේ මොකක්ද කියලා අවබෝධයකුත් එක්ක අපි විසිරලා යමු ඒ සඳහා මේක සාර්ථක කරන්න ඔබ සැමට ශක්තිය ධෛර්යය ලැබේවා පතමින් මගේ අදහස් දෙකම අවසන් කරනවා සියලු දෙනාට බොහොම ස්තුතියි